හායි කොහොමද ඔයගලන්ට? ඉතින් ඕගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් අදත් වීඩියෝ එකට පිළිගන්නවා. ඉතින් ඔයා දන්නවා ඇති මම පහුගිය දවස් ටිකේම කතා කරන් ආවේ ඇස්තටික් ගර්ල් කෙනෙක් වෙන්නේ කොහොමද? මේ වගේ කෙනෙක් වෙන්න අපිට අවශ්‍ය කරන අවුට්ෆිට්ස් මොනවාද? අපේ හෑන්ඩ් බෑග්ස් මොන වගේද වෙන්න ඕනේ? අපි ෂූස් මොන වගේවද දාන්න ඕනේ? ජුවලරිස්. ඉතින් මේ දේවල් වගේම තවත් වැදගත් ටොපික් එකක් තමයි මේකප් කියලා කියන්නේ. ඉතින් මේකපුත් අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. අපි ඒ ගැන දැනගෙන ඉන්න ඕනේ. දැන් කාලෙත් එක්ක වෙනස් වෙනකොට අලුතෙන් එන ට්‍රෙන්ඩ්ස් මොනවාද? කොයි විදිහේ මේකප්ද අපි යූස් කරන්න ඕනේ. ඉතින් මේ දේවල් ගැන අද මම ඔයගලන්ට කියලා දෙන්නම්. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි බලමු මොනවාද මේ දේවල් කියලා. ඉතින් මේකප් වලත් ඔයගොල්ලෝ දන්නව ඇති දැන් මේ කාලේ වෙනකොට අලුතෙන් එක විදිහේ ට්‍රෙන්ඩ්ස් හැදෙනවා. ඉතින් ඒ වගේ ට්‍රෙන්ඩ්ස් ටිකක් මම ඔයගලන්ට කියනම් මේකප් වල ඔයගොල්ලෝ දන්නවද දන්නේ නැහැ no makeup look කියලා තිබුණා මේකප් look එකක් පහුගිය ටිකේ. ඉතින් ඒකෙදි වෙන්නේ අපි මේකප් කරත් හරියට මේකප් කරලා නැහැ වගේ පේන එකක්. ඉතින් එතකොට ඔයගොල්ලෝ හිතයි මේකප් කරන්නේ මොකටද නිකන් ඉන්න විදිය පෙන්වනවා නම් හොඳයි නේ කියලා. ඉතින් නෑ එහෙම එකක් නැහැ. ඉතින් අර මේ අපේ natural look එක ලස්සනට පේන විදිහට මේකප් කරන එකට තමයි මේ no makeup look එක කියලා කියන්නේ. ඒ වගේම තමයි තව තියෙනවා glam makeup look, එතකොට strawberry makeup look. ඉතින් මේකත් හරිම ලස්සන trend එකක්. දැන් වැඩි කාලයක් නෑ පහුගිය දවස් ඒ කියන්නේ දැන් මාස දෙකකට තුනකට විතර කලින් ආපු trend එකක්. ඔයගොල්ලෝ දැකලත් ඇති සමහර විට. ඒකෙන් කියන්නේ ඇත්තටම අර ස්ට්‍රෝබෙරි ගෙඩියක් ගත්තාම දැන් ඒකේ තියෙන්නේ මේ ලස්සන පින්ක් කලර් එකක් එහෙම නැත්නම් ටිකක් අර රෙඩ් කලර් එකක්. ඉතින් ඒ වගේ අපේ මූණට එතකොට අපේ ලිප්ස් වලට මේ හැම දෙයකටම අර ලස්සන පින්ක් කලර් එකක් ඇඩ් කරනවා. ඒ වගේම තමයි චූටි ඩොට්ස් තියෙනවා මෙන්න මේ හරියේ. අර ස්ට්‍රෝබෙරි ගෙඩිය තියෙනවා වගේ. ඉතින් හරිම ලස්සන මේකප් ලුක් එකක්. ඉතින් ඊට අමතරව ගත්තාම තව ලාත්තේ මේකප් ලුක්. ඒ කියන්නේ අපි ගමුකෝ අයිස් කොෆි එකක්, කැපුචිනෝ එකක් ඒ වගේ. එතකොට ඒකේ තියෙන කලර් එක තියෙන්නේ කිසිම මේ රෙඩ්වත් පින්ක්වත් මුකුත් නැතුව ඒ කලර් එකෙන්ම අපේ මූණට අපි දානවා මේකප් එක. ඒ කියන්නේ ලිප්ස් වලටත් අපේ නැචරල් ලිප්ස් වගේ ගොඩක් වෙලාට පේන ඒවා තමයි මේකප් කරන්නේ. ඒ වගේම තමයි කොරියන් ඩෝල් මේකප් ලුක්. ඕගොල්ලෝ දැකලා ඇති සමහර විට දන්නේ නැති කෙනෙක් නම් පොඩක් සර්ච් කරලා බලන්න. ඉතින් ලස්සන මේකප් කරන විදිහක් තමයි මේකත්. ඉතින් අපි එහෙනම් බලමු. අපි දැන් මේ එක විදිහේ ට්‍රෙන්ඩ්ස් කතා කරානේ. ඊට පස්සේ අපිට කතා කරන්න ඕනේ මොනවාද අවශ්‍ය කරන දේවල් ටික කියලා. ඉතින් ඉස්සර අපි පාවිච්චි කරපු දේවල් නෙමෙයි දැන් අපිට ඕන වෙන්නේ. සමහර විට අපි එකම ප්‍රොඩක්ට් එකකින් දේවල් දෙකක් කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට අලුත් දේවල් දැන් හොයාගෙන තියෙන්නේ ගොඩක් ඉතින්. අපි බලමු මොනවාද අපිට අවශ්‍ය කරන දේවල් කියලා. ඉතින් මම දැන් ඔයාලට කියන්නම් අවශ්‍ය කරන දේවල් මොනවාද සහ මේ ස්ටෙප්ස් කොයි වගේද කියලා. ඉතින් මුලින්ම ඔයාලට පුළුවන් සන්ස්ක්‍රීන් එකක් ඔයාගේ මූණට ගන්න. ඉතින් මම සන්ස්ක්‍රීන් එක පෙන්නන්නම් මගේ. ඉතින් මේ තියෙන්නේ මගේ සන්ස්ක්‍රීන් එක. ඉතින් සන්ස්ක්‍රීන් එක මුලින්ම මූණට ඇප්ලයි කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ප්‍රයිම් එකකට යන්න. ඉතින් ප්‍රයිම් එකකින් වෙන්නේ ගොඩක් වෙලාවට අපේ මූණේ තියෙන පෝස් ක්ලොක් වෙන එක අඩු කරන එක. නැත්තම් අපි දැන් මේකප් එකක් මූණට දැම්මහම අපේ පෝස් වලින් ඒවා ඇතුළට ගිහින් ඒවා බ්ලොක් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයා ප්‍රයිම් එකක් ඇප්ලයි කරනවා නම් මේ දෙක අතර බැරි එකක් විදියට මේ ප්‍රයිම් එක යූස්ෆුල් වෙනවා. ඒකින්ද මුලින්ම ප්‍රයිම් එකකුත් ඔයාට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ ෆවුන්ඩේෂන් එක. ඔයාගේ ස්කින් ටෝන් එකට මැච් වෙන ෆවුන්ඩේෂන් එකක් ඔයා තෝරගන්න ඕනේ. ඉතින් ෆවුන්ඩේෂන් එක ඊළඟට ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයා දැන් ෆවුන්ඩේෂන් එක මූණට ඇප්ලයි කරගෙන පස්සේ ඔයාට පුළුවන් කන්සීලර් එකක් යූස් කරන්න. ඔයාට මගේ වගේ දැන් මගේ තියෙනවා පොඩක් බ්ලෙමිෂස්. ඉතින් මේ වගේ දේවල් කවර් කරන්න පුළුවන් ඔයා කන්සීලර් එකක් යූස් කරනවා නම්. ඉතින් කන්සීලර් එකෙන් පස්සේ ඔයාට පුළුවන් සෙටින් පවුඩර් එකක්. මොකක් හරි ඔය ලූස් පවුඩර් තියෙන්නේ. ඒ වගේ පවුඩර් එකක් මූණට දාන්න පුළුවන්. එතකොට ඔයා දාපු මේකප් එක ලොකු වෙලාවක් තියාගන්න ඔයාට පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් මූණ කන්ට්‍රෝල් කරගන්න. කන්ට්‍රෝල් කරනවා කියලා කියන්නේ අපේ මූණේ අපේ ෆේස් එකේ ෂේප් එක ලස්සනට හදලා දෙන එක. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ ඒරියාස් වල කන්ට්‍රෝල් කරගන්න. මෙන්න මේ හරියේ ඔයාට කන්ට්‍රෝල් කරගන්න. ඔයාගේ නහය ගාව ඉතින් එතකොට ඔයාට ලස්සන ෂේප් එකක් හදාගන්න පුළුවන් මූණේ. ඉතින් ඔයා දැන් මූණ කන්ට්‍රෝල් කරගත්තානේ. ඊට පස්සේ ඔයාට පුළුවන් හයිලයිට් එකක් ඇප්ලයි කරන්න. ඉතින් ඔයාට කැමති කියන්නේ ඒරියාස් වල පොඩ්ඩක් මේ මෙන්න නහය ගාව මෙන්න මේ ඒරියා එකේ ඔයාට පුළුවන් හයිලයිට් කරන්න. ඉතින් ඔයාලගේ හයිලයිට් එකක් නැත්නම් ඔයාට පුළුවන් අයි ෂැඩෝ එකේ තියෙනවා. කියන්නේ අයි ෂැඩෝ පැලට් එකක තියෙනවා අර සිල්වර් කලර්, ගෝල්ඩ් කලර්. ඉතින් ඒ වගේ එකක් උනත් ඔයාට මෙන්න මේ ඒරියාස් වල ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙන්නේ ගොඩක් වැදගත් පාර්ට් එකක්. ඒ තමයි අපේ ඇස් දෙක. ඉතින් ඇස් වලට අපි කොහොමද මේකප් කරන්න ඕනි කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයාට අවශ්‍ය කරන්නේ අයි ෂැඩෝ පැලට් එකක්. එහෙම නැත්නම් පොඩි අයි ෂැඩෝස් අර තියෙන 4ක් විතර තියෙන ඒ වගේ චූටි පැලට් එකක් හරි තියාගන්න පුළුවන්. ඉතින් මේ වගේ එකක් අවශ්‍ය කරනවා. ඉතින් අපි අයි ෂැඩෝස් මුලින්ම ඇස් වලට ගාලා ඊට පස්සේ අපිට පුළුවන් අයිලයිනර් එකෙන් ලස්සනට මේ එජ් එක විතරක් අඳිනවා නම් එහෙම අඳින්නත් පුළුවන්. නැත්නම් මෙතන උඩ ඉඳන්ම අඳින්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ කෙරවලේ වගේ ඔයාට highlighter ටිකක් මෙන්න මෙතනට apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම අර කලින් කිව්වා වගේ අයි ෂැඩෝ පැලට් එකේම එන silver color
ෂැඩෝ ටිකක් මෙන්න මෙතනට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මස්කාරා වලින් මෙන්න මේ අයිලෑෂස් හොඳට තවර ගන්න. ඉතින් ඇත්තටම අයිලෑෂස් උත් ගොඩක් වෙලාවට ඇස්තටික් ගර්ල්ස්ලා ෆේක් අයිලෑෂස් දානවා. ඉතින් ටිකක් වැඩිපුර ලෑෂස් පේන විදිහට දානවා. ඉතින් ඔයාලට කැමති නම් මෙන්න මේ විදිහට ලෑෂස් අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ අයිබ්‍රෝස්. ඉතින් අයිබ්‍රෝස් උත් අපිට එක එක විදිහට එක එක කරා කරනවා. ඒ වුණත් ඔයාලට ටිකක් අයිබ්‍රෝස් ටිකක් තික් එකට තියෙනවා නම් හරිම ලස්සනයි. ඔයාගේ පර්සනැලිටි එකටත් ඒක ගොඩක් වෙලාට බලපානවා. ඉතින් ඒකින් අනිවාර්යයෙන් ඒක ගැන හිතන්න ඕනේ. ඊට පස්සේ අපිට ලිප්ස්ටික් වලට යන්න පුළුවන්. ඉතින් ඇස්තටික් ගර්ල් කෙනෙක් ගොඩක් වෙලාවට මේ දවස්වල වැඩිපුර ට්‍රෙන්ඩි ලිප්ස්ටික් එකක් තමයි ලිප් ග්ලොස් කියලා කියන්නේ. ඉතින් ලිප් ග්ලොස් එකක් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. දැන් පහුගිය කාලේ තිබුණානේ මැට් ලිප්ස්ටික්. ඉතින් දැන් පොඩ්ඩක් ඒකෙන් ඈත් වෙලා ටිකක් ලිප් ග්ලොස් වලට ආයෙත් ඇවිත් තියෙනවා. ඉතින් ඔයාගේ ඇඳුමේ පාටට, ඔයාගේ ස්කින් එකේ පාටට මැච් වෙන විදිහේ ලිප් ග්ලොස් එකක් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ දවස්වල ගොඩක්ම පොපියුලර් මේකප් ප්‍රොඩක්ට් එකක් තමයි බ්ලෂර් කියලා කියන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් ආසයි බ්ලෂ් කරන්න මූණ. ඉතින් ලස්සනට පේනවා මෙන්න මේ හරියට වෙන්න ලස්සන පින්ක් කලර්ස් වලින් ගොඩක් වෙලාවට බ්ලෂර්ස් දැන් ගන්න තියෙනවා. ඒ වගේම තමයි අර ස්ටික් එක වගේ එකක් ගන්න තියෙනවා. ඉතින් ලික්විඩ් එක වගේ මෙන්න මේ ඒරියා එකට ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහේ ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන් බ්ලෂර්ස් වලින්. ඉතින් හරිම ලස්සනයි. හරිම ලස්සන ලුක් එකක් එනවා අපි බ්ලෂර් එකක් ඇප්ලයි කරොත්. ඉතින් මම මේ කියපු හැම ප්‍රොඩක්ට් එකක්ම ඔයාලඟ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක ගැන හිතන්න එපා. ඔයාලඟ තියෙන දේවල් වලින් හැම වෙලාවෙම try කරන්න බලන්න අලුත් දේවල් කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරේ කොයි විදියටද අපි මේකප් කරන්න ඕනේ. අලුතෙන් ඇවිත් තියෙන ට්‍රෙන්ඩ්ස් මොනවාද? ඉතින් ඇස්තටික් ගර්ල් කෙනෙක් විදියට ඔයා කොයි දේවල් try කරන්න ඕනේ කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඒ වගේම ඔයා වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයා මොනවද හිතන්නේ කියලා. ඉතින් මම කිව්වනේ මේ වීක් එක පුරාටම වීඩියෝස් අරන් එනවා කියලා. එතකොට මම කතා කරන් ආපු ටොපික්ස් එක බලද්දී ඊළඟට තියෙන මගේ ටොපික්ස් දෙකම මම ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙන දේවල්. එකක් තමයි ඇක්සසරිස්, අනිත් එක තමයි ස්කින් කෙයාර්. ඉතින් මම මේ දේවල් ගැන ඕන තරම් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒකින්ද මම හිතුවා මේ දෙක කතා කරන්නේ නැතුව මේ වීඩියෝස් 5 විතරක් ඕගලන්ට අරන් එනවා කියලා. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ සීරීස් එකට කැමති වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලෝ ඉස්සරහට මේ ටයිප් එකේ ඒවා බලන්න ආස නම් මට පුළුවන් වුණු දවස්වලට මම මෙන්න මේ විදිය දේවලුත් අරගෙන එන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙත් තවත් දවසක ලස්සන වීඩියෝ එකකින් ආව හම්බ වෙන්න එන්නම්. බයි.